එහෙනම් මේ පටන් ගන්න හදන්නේ මගේ වියට්නාම් ටුව සීරීස් එකේ දෙවැනි වීඩියෝ එක. වියට්නාම් වලට ටුව එකක් ප්ලෑන් කරන්න කලින් දැනගෙන ඉන්න ඕනි වැදගත් කරුණු ටිකක් ගැන තමයි අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න ලැහැත්ති වෙලා ඉන්නේ. පහුගිය දවස්වල මමයි හස්බන්ඩුයි දෙන්න සුන්දර වියට්නාමයට සංචාරයක් ගියා. ඉතින් මේ ගිය ගමනේ අත්දැකීම් එකතු කරලා තමයි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එන්නේ. වියට්නාමය කියලා කියන්නේ අග්නිදිග ආසියාවේ තියෙන ස්වභාව සෞන්දර්ය අතින් අනෝන සාපේක්ෂව අඩු වියදමකින් සංචාරය කරන්න පුළුවන් ලස්සන රටක්. ඉස්සර නම් වියට්නාමය උතුරු වියට්නාමය දකුණු වියට්නාමය කියලා කොටස් දෙකකට බෙදලා තිබුණා. ඒත් දැන් වෙනකොට වියට්නාමය කියන්නේ තනි රටක්. මේ තනි රට භූවිෂමතාවයට අනුව නොර්දර්න් වියට්නාම්, සෙන්ට්‍රල් වියට්නාම්, සදර්න් වියට්නාම් කියලා ප්‍රධාන භූගෝලීය කලාප තුනකට බෙදලා තියෙනවා. වියට්නාමයට එන සංචාරකයොත් මේ කලාප අනුව තමයි ට්‍රැවල් කරන්නේ. ඉතින් මගේ වියට්නාම් ටුව එකේදී මම ගියේ නොර්දර්න් වියට්නාම් වලටයි සෙන්ට්‍රල් වියට්නාම් වලටයි. වියට්නාමේ අගනුවර වෙන්නේ හැනොයි නගරේ. නොර්දර්න් වියට්නාම් වල තමයි හැනොයි පිහිටලා තියෙන්නේ. මේ හැනොයි නගරය හැඳින්වෙන්නේ වියට්නාමේ කල්චරල් කැපිටල් එක විදිහට. වියට්නාමේ තියෙන ලොකුම නගරය වෙන්නේ සදර්න් වියට්නාම් වල තියෙන හෝ චි මින් කියන නගරේ. හැනොයි වියට්නාමේ ප්‍රධාන අගනුවර වුණත් වියට්නාමේ ප්‍රධාන ආර්ථික මධ්‍යස්ථානය වෙන්නේ හෝ චි මින් නගර. මම මේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන රටවල පාස්පෝර්ට් හෝල්ඩර්ස්ලට වියට්නාමයට ඇතුල් වෙන්න වීසා අවශ්‍ය වෙන්නේ නැහැ. 2025 මාර්තු 1 වෙනිදා ඉඳලා මේ ලිස්ට් එකට පෝලන්ඩ්, චෙක් රිපබ්ලික්, ස්විට්සර්ලන්ඩ් කියන රටවල් තුනත් ඇතුළත් වෙන්න නියමිතයි. කලින් ස්ක්‍රීන් එකේ පෙන්නපු රටවල් වලට ඇර අනිත් රටවල අයට වියට්නාම් වලට ඇතුල් වෙන්න වීසා අවශ්‍ය වෙනවා. එයාලට බොහොම පහසුවෙන් e-visa ඇප්ලයි කරන්න පුළුවන්. මගේ කලින් වීඩියෝ එකකින් වියට්නාම් වලට e-visa ඇප්ලයි කරන විදිහ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම ඔයාලට අරගෙන ආවා. ඒ වීඩියෝ එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඉතින් වියට්නාම් වලට e-visa ඇප්ලයි කරන විදිහ ගැන දැනගන්න ඒ වීඩියෝ එක බලන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම වීඩියෝස් වලට ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් දැන් අපි බලමු වියට්නාම් වලට සංචාරය කරන්න හොඳම කාලය මොකක්ද කියලා. මම කලින් කිව්වනේ වියට්නාමයේ ප්‍රධාන භූගෝලීය කලාප තුනකට බෙදලා තියෙනවා කියලා. ඉතින් මේ කලාපවල තියෙන්නේ එකිනෙකට වෙනස් වුණ භූගෝලීය පිහිටීම් නිසා මේ කලාපවල එකිනෙකට වෙනස් වුණ දේශගුණික රටා තමයි තියෙන්නේ. ඒ නිසා වියට්නාම් වල සංචාරය කරන්න හොඳම කාලය මේ ප්‍රධාන භූගෝලීය කලාප තුන හරහා වෙනස් වෙනවා. ඔය උතුරු වියට්නාමයට ඒ කියන්නේ හැනොයි, සාපා, හලොං බේ, නිම්බින් වගේ තැන්වලට සංචාරයක් යන්න බලාපොරොත්තුවෙන් ඉන්නව නම් ඔක්තෝබර් ඉඳලා අප්‍රේල් වෙනකන් කාලය තමයි සුදුසු වෙන්නේ. මේ මාස අතරින් සැප්තැම්බර් ඉඳලා නොවැම්බර් වෙනකනුයි මාර්තු වල ඉඳලා අප්‍රේල් වෙනකනුයි කාලය විශේෂයි. මොකද මේ කාලෙදි තමයි උතුරු වියට්නාමයට වසන්ත සහ සරත් ඍතුව යෙදිලා තියෙන්නේ. මේ මාසවලදී උතුරු වියට්නාමයේ තියෙන්නේ හරිම මෘදු කාල ගුණයක්. ඔය සෙන්ට්‍රල් වියට්නාම් ඒ කියන්නේ හුවේ, දනං, හොයියන් වගේ පැතිවලට යන බලාපොරොත්තුවෙන් ඉන්නවනම් යන්න හොඳම කාලය වෙන්නේ සාමාන්‍යයෙන් පෙබරවාරි වල ඉඳලා මැයි වෙනකම් කාලය. මේ මාසවලදී උණුසුම් වියලි කාල ගුණයක් තමයි තියෙන්නේ. ඒ වගේම දනං වගේ කෝස්ටල් ඒරියා එන්ජොයි කරන්න කැමති අයට මේ කාලේ තියෙන කාල ගුණය හොඳටම ගැලපෙනවා. සැප්තැම්බර් ඉඳලා ජනවාරි වෙනකම් කාලය සෙන්ට්‍රල් වියට්නාම් වලට වැස්ස වැටෙන කාලය. සමහර වෙලාවට මේ වැසි කාලෙදී ටයිෆෝන් ඒ කියන්නේ සුළි කුණාටු ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගමන ප්ලෑන් කරනකොට ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. ඊළඟට අපි බලමු වියට්නාමේ දකුණු කෙරවල. ඒ කියන්නේ සදර්න් වියට්නාම් වල සංචාරය කරන්න හොඳම කාලය මොකක්ද කියලා. සාමාන්‍යයෙන් සදර්න් වියට්නාම් වල ඩ්‍රයි සීසන් එක. ඒ කියන්නේ දෙසැම්බර් ඉඳලා අප්‍රේල් වෙනකම් කාලය තමයි සදර්න් වියට්නාම් වලට සංචාරය කරන්න හොඳම කාලය විදිහට සැලකෙන්නේ. සදර්න් වියට්නාම් වල තියෙන හෝ චි මින් සිටි එක, මීකොං ඩෙල්ටාව, ෆූකොක් දූපත වගේ තැන් ගවේෂණය කරන්න සුදුසුම කාල ගුණයක් තමයි මේ මාසවල තියෙන්නේ. වියට්නාමයේ ඇතුළේ සංචාරය කරන්න ගොඩක් ට්‍රාන්ස්පෝර්ටේෂන් ඔප්ෂන්ස් තියෙනවා. මේවට බජට් ෆ්‍රෙන්ඩ්ලි ඔප්ෂන් වගේම ගොඩක් කම්ෆර්ටබල් ඔප්ෂන් උත් තියෙනවා. වියට්නාමය කියන්නේ භූමි ප්‍රමාණය අතින් විශාල රටක්. ඉතින් හැනොයි, දනං, හෝ චි මින් වගේ ප්‍රධාන නගර අතර ගමනාගමනය පහසු කරන්න ඩොමෙස්ටික් ෆ්ලයිට් නෙට්වර්ක් එකක් වියට්නාම් වල තියෙනවා.
ඉතින් ඔයාලා මේ නගර අතර සංචාරය කරන්න හිතාගෙන ඉන්නව නම් වියට්නාම් එයාර්ලයින්ස්, වියට්ජෙට් එයා, බැම්බු එයාර්වේස් වගේ ඇෆෝඩබල් ෆ්ලයිට් ඔප්ෂන්ස් ඔයාලට තෝරගන්න පුළුවන්. ඔයාලා ඩොමෙස්ටික් ෆ්ලයිට් ඔප්ෂන් එක තෝරගන්නව නම් ඔයාලගේ ගමන් වලට ගත වෙන කාලය ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට හැනෝයි ඉඳලා හෝචිමින් වලට ෆ්ලයිට් එක යන්න පැය 2ක් වගේ තමයි යන්නේ. ඔයා ට්‍රේන් එකේ මේ ගමන යනවා නම් පැය 30කටත් වඩා වැඩි කාලයක් යනවා. ඔයාලා ලොං ඩිස්ටන්ස් ට්‍රැවල් කරන්න හිතාගෙන ඉන්නව නම් බජට් ෆ්‍රෙන්ඩ්ලි ඔප්ෂන් එකක් විදිහට ස්ලීපර් බස් බුක් කරගන්න පුළුවන්. වියට්නාම් වලට එන සංචාරකයන් ගොඩ දෙනෙක් හැනෝයි වල ඉඳලා සාපා වලට යන්න මේ ස්ලීපර් බස් යූස් කරනවා. ක්ලූක්, වෙක්සර්, ටුවර්ගෝ ඒෂියා වගේ වෙබ්සයිට් වලින් ඔන්ලයින් ඔයාලට මේ බස් ලේසියෙන්ම බුක් කරගන්න පුළුවන්. මේ වෙබ්සයිට් අතරින් ටුවර්ගෝ ඒෂියා කියන වෙබ්සයිට් එක ගොඩක් ඉන්ටර්නැෂනල් ට්‍රැවලර්ස්ලා අතර ප්‍රසිද්ධයි. ඒ වගේම ඔයාලට ටැක්සි ඇප්ස් යූස් කරලා ටැක්සි එකක් බුක් කරගන්නත් පුළුවන්. වියට්නාම් වල ගොඩක්ම පොපියුලර් ටැක්සි ඇප් එක වෙන්නේ Grab ඇප් එක. ඊට අමතරව Gojek, Bee, Zan SM වගේ ටැක්සි ඇප් තියෙනවා. හැබැයි මේ සමහර ඒවා හැම සිටි එකකම ඔපරේට් වෙන්නේ නැහැ. Grab ටැක්සි නම් හැම තැනකම වගේ තියෙනවා. වියට්නාම් වල අකමඩේෂන් ගැන කතා කළොත් බජට් ෆ්‍රෙන්ඩ්ලි හොස්ටල් වල ඉඳලා ලක්සරි රිසෝට් වෙනකම් වයිඩ් රේන්ජ් එක අකමඩේෂන් ඔප්ෂන්ස් තියෙනවා. ඔයාලට Agoda, Booking.com වගේ ට්‍රැවල් ප්ලැට්ෆෝම් වලින් ලේසියෙන්ම ඔයාලගේ බජට් එකට ගැලපෙන අකමඩේෂන් ප්ලේස් එකක් බුක් කරගන්න පුළුවන්. දැන් මම කියන්නම් මගේ අත්දැකීම් අනුව වියට්නාම් වල නවතින්න හොඳම ඒරියාස් මොනවද කියලා. ඔයා හැනෝයි වල නවතිනව නම් නවතින්න හොඳම ඒරියා එක වෙන්නේ ඕල් ක්වාට් ඒරියා එක. හැනෝයි වල තියෙන මේන් ඇට්‍රැක්ෂන්ස් වලට බොහොම පහසුවෙන් ඕල් ක්වාට් ඒරියා එකේ ඉඳලා ළඟා වෙන්න පුළුවන්. හැබැයි ඕල් ක්වාට් ඒරියා එකේ පොඩ්ඩක් බිසි ඇට්මොස්ෆියර් එකක් තමයි තියෙන්නේ. ඔයා සන්සුන් වටපිටාවක ඉන්න කැමති නම් හැනෝයි වල වෙස්ට් ලේක් ඒරියා එක තමයි ඔයාට ගැලපෙන්නේ. ඕල් ක්වාට් ඒරියා එකට වඩා කාම් එන්වයරන්මන්ට් එකක් තමයි මේ වෙස්ට් ලේක් ඒරියා එකේ තියෙන්නේ. ඒ වගේම මේ ඒරියා එකේ තමයි ගොඩක්ම ලක්සරි හොටෙල්ස්, කැෆේස්, විලාස් වගේ දේවල් පිහිටලා තියෙන්නේ. හොයි ඇන් කියන්නේත් වියට්නාම් වල තියෙන තවත් එක ලස්සන ටුවරිස්ට් ඩෙස්ටිනේෂන් එක. හොයි ඇන් වලදී නවතින හොඳම ඒරියා එක වෙන්නේ ඒෂියන් ටවුන් ඒරියා එක. ඔයා සීසයිඩ් එකේ නවතින්න කැමති නම් හොයි ඇන් වල තියෙන අංබං බීච් ඒරියා එක තමයි ඔයාට ගැලපෙන්නේ. දනං වල නම් නවතින්න හොඳම ඒරියා එක ඔයාගේ රික්වයර්මන්ට් එක මත වෙනස් වෙනවා. ඔයා බීච් ඇක්ටිවිටීස් වලට කැමති කෙනෙක් නම් දනං වල තියෙන මයිකි බීච් ඒරියා එක තමයි නවතින්න හොඳම තැන වෙන්නේ. මේ ඒරියා එකේ ගොඩක් හොටෙල්ස්, බීච් ෆ්‍රන්ට් රෙස්ටොරන්ට් වගේ දේවල් තියෙනවා. ඔයා දනං වල අර්බන් ලයිෆ් එක එන්ජොයි කරන්න කැමති නම් සිටි සෙන්ටර් ඒරියා එකෙන් අකමඩේෂන් ප්ලේස් එකක් හොයාගන්න බලන්න. ඒ වගේම දනං වල ඩ්‍රැගන් බ්‍රිජ් එක තියෙන හං රිවර් ඒරියා එකත් නවතින හොඳ ඒරියා එකක් කියලා කියන්න පුළුවන්. මේ ඒරියා එකේදී ලස්සන රිවර් ෆ්‍රන්ට් view එකක් ඔයාලට එන්ජොයි කරන්න පුළුවන්. වියට්නාම් වල භාවිතා කරන්නේ වියට්නාමීස් ඩොං කියන මුදල් එකක. සාමාන්‍යයෙන් ඇමරිකන් ඩොලර් එකක් වියට්නාම් ඩොං 25000ක් විතර වෙනවා. ඉතින් මේ නිසා ගොඩක් වැඩි අගයක්. ඒ කියන්නේ බින්දු ගොඩක් එක්ක තමයි වියට්නාම් වලදී කෑෂ් යූස් කරනකොට ගනුදෙනු කරන්න වෙන්නේ. මේක ටිකක් ඔයාලට නුපුරුදු වෙන්න පුළුවන්. ඒ නිසා බොහොම සිහියෙන් පරිස්සමින් සල්ලි පාවිච්චි කරන්න ඕනේ. ඔයාලට වියට්නාම් වලදී ඉන්ටර්නැෂනල් එයාපෝට් වලින් එළියේ තියෙන කරන්සි එක්ස්චේන්ජ් කරන තැන් වලින් වගේම සමහර හොටෙල් වලිනුත් සල්ලි මාරු කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු වියට්නාම් ගියොත් try කරලා බලන්න ඕනි must try Vietnamese dishes මොනවද කියලා. මේ ලිස්ට් එකේ උඩින්ම තියෙන්නේ බන් මී කියන වියට්නාමීස් සෑන්ඩ්විච් එක. වියට්නාම් භාෂාවෙන් බන් මී කියන්නේ පාන් වලට. ඉතින් මේක දිගටි හැඩයක් තියෙන පාන් ජාතියක්. මේ බන් එකේ ෆිලින් එකට එක එක ජාතියේ මස් වර්ග, පිකල්ස් වර්ග වගේ ගොඩක් දේවල් දාලා තමයි හදන්නේ. මේක හරිම රස සෑන්ඩ්විච් එකක්. ඉතින් වියට්නාම් ගියොත් මේ රසම රස බන් මී එකක් කන්න අමතක කරන්න එපා. ඊට අමතරව මම මේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අනිත් කෑම වර්ගත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඒ වගේම මතක ඇතුව වියට්නාමීස් එක් කොෆි එකකුත් රස විඳින්න. වියට්නාම් වලදී ඔයාලට මුණ දෙන්න වෙන කොමන් ඉෂුව එකක් තමයි ලැන්ග්වේජ් බැරියර් එක. වියට්නාම් වල ගොඩක් අයට ඉංග්‍රීසි කතා කරන්න තේරුම් ගන්න හැකියාවක් නැහැ. ඒ නිසා ගොඩක් වෙලාවට ඔයාලට Google Translate වගේ ට්‍රාන්ස්ලේෂන් ඇප් එකක් යූස් කරන්න වෙනවා. වියට්නාම් වල නිම්බින්, හලොං පේ, හුවේ වගේ සමහර ඇට්‍රැක්ෂන් ප්ලේසස් බලන්න යනකොට
තනියම යන්නේ නැතුව ගෲප් එකක් එක්ක යන එක ගොඩක් වෙලාවට පහසුයි වගේම විනෝදජනක වෙනවා. මේ විදිහේ ගෲප් ටුවර් පැකේජස් ඔයාලට ඔන්ලයින් බුක් කරගන්න පුළුවන්. ඒ වගේම වියට්නාම් වල මේ විදිහේ ටුවර්ස් ඕගනයිස් කරන ටුවර් ඔෆිස් ගොඩක් තියෙනවා. උදාහරණයක් විදිහට හැනොයි වල ඇවිදිනකොට මේ වගේ ටුවර් ඔෆිස් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. වියට්නාම් වලට ගියාට පස්සේ මේ ටුවර් ඔෆිස් එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය ටුවර් පැකේජ් එකක් බුක් කරගන්න පුළුවන්. ඊට අමතරව සමහර හොටෙල්ස්ුත් මේ ටුවර් පැකේජ් ඕගනයිස් කරනවා. මේ ටුවර් පැකේජ් ගැන වැඩි විස්තර ඉස්සරහට එන වීඩියෝස් වලින් අරගෙන එන්න. වියට්නාම් වලට ආවට පස්සේ ඔයාලට එයාපෝට් එකෙන් සිම් එකක් ගන්න පුළුවන්. ඊට වඩා ලේසි eSIM එකක් යූස් කරන එක. ඔයාලට Klook app එක හරහා eSIM එකක් පර්චේස් කරගන්න පුළුවන්. ඒ විදිහට eSIM එකක් ගන්නව නම් මේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන මගේ Klook ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාලට ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. මම මේ කියලා දුන්න දේවල් වියට්නාම් ටුවර් එකක් ප්ලෑන් කරනකොට ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මගේ ඉස්සරහට එන වියට්නාම් වීඩියෝ සීරීස් එකෙන් මේ ගැන වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. ඒ නිසා මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. මගේ Facebook page එකත් follow කරන්න. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්න. ඊළඟ වීඩියෝ එකෙන් මාත් එක්ක වියට්නාම් වලට යන ලැහැත්ති වෙලා ඉන්න. එතකම් පීචස්ලා හැමෝටම bye bye.